ඇහුණා නේද මචං ඒ සද්දේ? අන්න ඒකයි CP2 engine එක ගැම්ම. අඳුර අස්සෙන් මතුවෙන්නේ නිකම්ම බයික් එකක් නෙවෙයි මචං. ජපානයේ ඩාර්ක් සයිඩ් එකෙන් ආපු සැබෑ දඩයක්කාරයෙක්. මේ තමයි Yamaha MT-07. මචං මූණ බලපන්. හරියට රොබෝ කෙනෙක් වගේ නේද? ඒත් මේ යකඩ ඇතුලේ තියෙන්නේ පාලනය කරන්න අමාරු මෘගයෙක්. මේකේ තියෙන 689cc inline two cylinder CP2 engine එක ගැන කතා කළොත් ඒකේ තියෙන ක්‍රොස් ප්ලේන් තාක්ෂණය නිසා මචං ඇක්සලරේටර් එක පොඩ්ඩක් කරකවද්දි ලැබෙන ඒ ටෝක් එක බයික් එක ඉස්සරහ රෝදේ උස්සන්න හදන්නේ පාරේ රජා කවුද කියලා පෙන්වන්නයි. මේකේ තියෙන තවත් සුපිරිම දේ තමයි මචං මේකේ බර. 700cc පන්තියේ බයික් එකක් වුණාට මේකේ තෙල් ගැහුවම බර කිලෝග්‍රෑම් 184ක් වගේ. මචං ඒ කියන්නේ මේකේ power to weight ratio එක සුපිරි. වංගුවක් ගානේ පාරක් ගානේ උඹට ඕන විදිහට හිතන හිතන විදිහට නටවන්න පුළුවන් ලෝකේ තියෙන හොඳම නේකඩ් බයික් එකක් තමයි මේක. MT-07 කියන්නේ වේගයට විතරක් නෙවෙයි මචං. පාරේ යනකොට ලැබෙන ඒ අභිමානයට. සද්දෙන්ම මිනිස්සුන්ව බය කරන, පෙනුමෙන්ම පාර දෙදරවන